Hello friends, අද අපි යන්නේ කතරගම. ගැම්මෙන් වීඩියෝ එක ලයික් පාරක් දාලා බලන්න. මං ඔයාලට මගේ යාළුවෙක් ඉන්න දිනෙත් කියලා, එයා පට්ට වැඩ හොඳේ. මේ ඒක නෙමෙයි, මං ඔයාලට මේ මගේ යාළුවෙත් එක්ක ගහන්න ඕන ගේම්ස් ඕන නම් මං ගේන්නම්. තිසව කියලා සුපිරි වැඩ්ඩෙක් ඉන්නේ. මිනිහායි පට්ට හොඳ. පට්ට කියන සුපිරි වැඩ හොඳ. මං පට්ට ආසයි. ඒ වගේම තමයි දිනෙත්, දිනෙත් කියන මගේ හොඳම යාළුවා. මිනිහා මතක් කරනවා, මිනිහා මට ගොඩක් උදව් කරා. ඒ කියන්නේ කරන ඒ කියන්නේ YouTube එකට කරන හැටි ඒ සේරම මට කියා දුන්නේ මිනිහා. හරිද? ඒ කියන්නේ මගේ යාළුවා පට්ටම හොඳ හිතක් තියෙන්නේ. එයා තමයි මට මේවට උදව් කරේ. ඒක නිසා තමයි මම මේ ගේම් එක ගහන්න දන්නේ. එයාත් එක්කත් මං ඕනනම් වීඩියෝ එකක් ගේන්න. ඔයාලා ගේන්න ඕන ගේම්ස් වල නම් එක්කම දාන්න, හරිද? හොරර් ගේම්ස් නම් හොරර් ගේම් එකේ නමත් එක්කම දාන්න, හරිද? ඔයාලට මං ටාගට් එකක් දෙන්නද? ඔයාලා මෙහෙම කරන්න, හරිද? ඔයාලා මේවා තියෙනවනේ, මොකද්ද මේ හොරර් ටේල්, sorry guys, sorry, හොඳේ. මේ ඔයාලා කැමති හොරර් ගේම් එකක්ද, ෆයිටිං ගේම් එකක්ද, ෂූටිං ගේම් එකක්ද, ක්‍රිකට් ගේම්ද, ඕපන් වර්ල්ඩ්ස් ගේම්ද, ගේම් එකේ නමත් එක්කම දාන්න, හරිද? එතකොට මට ගේන්න ලේසි නේ. ඒ පාර නැත්තම් ගියේ මං ඔයා කැමති එක මෙයා කැමති එක ගෙනල්ලා දෙන්නේ. එහෙම මං ඔයාලා ඔක්කොම කැමති එක ගේන්න පුළුවන්. හරිද? බැරි කම නම් නෑ. හරි, තේරුම් ගන්න චුට්ටක් මං කියන දේ. ඔහේ මොකද්ද අරේ? අඩේ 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 මොකක් වුනේ අයියා? මොකද්ද දන්නේ නෑ ගයිස්. මේ එකපාරටම වාහනේ මේ පිලුමක් ගැහුවා. කොහොමද ගයිස් අපේ පිලුම? පිලුම, පිලුම, පිලුම. හෝ හෝ හෝ. ලස්සන ගානට දාගන්න ඕන ගයිස්. ඔයාලා තවම වීඩියෝ එක ලයික් කරන්නේ නැද්ද? ඇයි ඒ ලයික් කරන්නේ නැත්තේ? ලයික් කරේ කිය. ඔයාලා ලයික් කරලා ඉතින් ඔයා ඒක සුදු පාටට පාට පාට පත්තු වෙයි. ලයික් කළාම බලන්න පාට පාට පත්තු වෙනවද නැද්ද කියලා බලා ගන්න පුළුවන්. ඔයාලට ක්‍රිකට් ගේම් දෙක තුනක් මං ගේන්න හිතන්නේ. ක්‍රිකට් ගේම් දෙකක් හොඳ. ඊට පස්සේ හොරර් ගේම් එකකින් ඔයාලට යෙලෝ බේබි කට්ටිය ගොඩක් ආස කරන ගේම් එක යෙලෝ බේබි, හරිද? මොබයිල් ගේම් වලින් දැනට සුපිරිම හොරර් ගේම් එක, හරිද? මොබයිල් ඒ හොරර් යෙලෝ බේබි ගේන්න ඕන අය ආසයි ඉන්නවනම් අත උස්සන්න එපා. අත ඉස්සුවට මට පේන්නේ නෑනේ, හරිද? නිකන් මෝඩ අත උස්සන්න. හොර ඒ ගේන්න කැමති නම් මගේ පළවෙනි සබ්ස්ක්‍රයිබ් 1000 ගහන්න උදව් කරන්න. 1K ගහන්න ඕන, හරිද? 1K ගහුවොත් ගෙනල්ලා දෙනවා ඒක. හෝ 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 හැප්පෙන්න එපා, හැප්පෙන්න, හැප්පෙන්න එපා, හැප්පෙන්න. කොහොමද ගාපු 1K? පට්ට බ්‍රේක් එකනේ. බස් එකෙන් අද පොඩ්ඩක් ආතල් ගන්න ඕන ගයිස්. මං ඊළඟ පාර වෑන් එකෙන් ගේන්න. වෑන් එකෙනුත් එකක් ගේන්න. මේකේ ත්‍රී වීල් එහෙම යන්නේ නැද්ද දන්නේ? ඒවත් තිබ්බනම් තමයි පට්ට. මං නම් DC bus game වලටත් ආසයි. හොරර් ගේම් වලටත් සෙට් එකක් ආසයිනේ. ඒ ඉතින් ඒ හොරර් ගේම් වලට ආසයි කියලා DC bus game එක ගහන එකත් බලන්න එපා. ඔයාලා රේසිං ගේම් වලට ආසයිද? මං සුපිරි රේසිං ගේම් ටිකක් තියෙනවා. අන්න ඒ රේසිං ගේම් ටිකක් ගේන්න. ඔයාලට ෆනි වීඩියෝස් ටිකකුත් මං නෑ, ඔව් මේ මාසය ඇතුළත ගේන්න බලාපොරොත්තු වෙනවා ෆනි වීඩියෝස් ටිකක්. අන්න කොහොම හරි මං ඒකත් ගේනවා ඔයාලට. ඒක ඕන නම් පල්ලෙහෙන් කමෙන්ට් පාරක් දාන්න හොඳේ. මේ කොහොමද මං ගේන එක මේ ඔයාලට සුපිරි ෂූටින් ගේම් එකක් ගෙන ඒක පට්ට අමාරුයි ගයිස්, හරිද? ඒක ලෙවල් 6 කියන්නේ ආයේ පට්ටම අමාරු, හරි? ඒකේ ගයිස් එන අමුතු මේ එකක් තියෙනවා. ඒකේ අපි එකපාරටම උඩ බැලුණා ගයිස්. මං ඒක ගේම් එක කන්ට්‍රෝලින් පොඩ්ඩක් ලේසි ගයිස්, හරිද? MB 96 හොඳේ.. MB 96 graphic හොඳයි. ඒවත් අවුලක් නෑ හරිද? කේස් එක තියෙනවා ඒ කියන්නේ සෙටින් කන්ට්‍රෝලින් වල පොඩි කේස් එකක් තියෙනවා. මට ඒක ගේම් එක අල්ලන්න. හැබැයි ඔයාලට කැමති නම් ගේන්න. දිනයිද දන්නේ නෑ, දිනයිද පරදියිද දන්නේ නෑ. මම එක ලෙවල් එකෙන් හරිද? එක ලෙවල් එකක් ගහන එකක් ඔයාලට ගෙනල්ලා දෙන්නම්. ඊට පස්සේ මං කියන ඔය හිරෙන් පැනලා යනවා අන්න ඒ වගේ ආතල් වීඩියෝස් අර ඇන්ග්‍රි ගේම් කියන සුපිරි ආතල් ගේම් එකක් තියෙනවා. අන්න ඒකත් ගේනවා හරිද? ඒක ගේන බය වෙන්න එපා, ඒක ගේනවා හරිද? අන්න ඒ ආතල් ගේම් එක මං ගේනවා හරිද? මං ඒක ගේන්න හිතාගෙන ඉන්නේ. ගේන්න ඕන ගයිස්. වෙලාව නෑනේ. මං හතේනේ ගයිස්. අර හත වසර කියන්නේ ඉතින් වැඩ ගොඩයි හරිද? පාසලෙන් පස්සේ වැඩ ගොඩ වෙන හත වසරේ. විෂයනුත් වැඩි වෙනවා. හය වසරේ තිබ්බ ආතල් එක හත වසරේ නෑ හරිද? දැන් පොඩ්ඩක් මහන්සි වෙනවා. වීඩියෝ නම් දාන එක මං දාන කොහොම හරි වීඩියෝ එකක් එක දවසට එකක් හරි දානවා. තම්නේල් හදලා මේ කරද්දි ඉතින් චුට්ටක් අවශ්‍යයි. හරිද? වීඩියෝ එක රෙකෝඩ් කරන එක කියන්නේ මම මේක රෙකෝඩ් කරන හතරවෙනි පාර වගේ ගයිස්. කලින් මේක මෙහෙම මේ තිබ්බේ. ඔන්න හරියෙන් ගයිස් දැන් නම් අමුතු පාරක් හරිද? මම ඒකට කියන්නේ අමුතු පාරක් කියලා හරි. ඔන්න ඔහොම දිගට යද්දි අර හම්බ පාර. අන්න ඒ පාර දෙපැත්තට කානුවක් වගේ. අන්න ඒ කානුව මගේ බස් එක නිතරම හිර වෙනවා හරිද? අන්න ඒක පුරස්. හරියට හරි. වැද්ද නේද? මෙන්න මේ කානුව හරිද? ඔන්න කානුව මට පෙන්වන්නම් බෑ. ඔන්න ඔය කානු දෙකෙන් මෙන්න මෙතන එකපාරක් වෙනවා, ඔන්න ඔතන එකපාරක් හිර වුණා හරිද? කානුව හිර වුණාම ගයිස් ගන්න බෑ. කවුරු හරි ඒකේ මේ අර වෙන ගේම් වල නම් අර ඒ මොනවා හරි වුණාම මේ ඒ ගේම් එකෙන් මේ ඒ ගේම් එක එකපාරටම අර මෙහෙම මේ නිකන් අර අමුතු රීසෙට් කියලා එකක් තියෙන නෑ. අර මොකද රවුමක් වගේ තියෙන අර කනෙක්ෂන් වදිනවා අර කැරකෙන්නේ. අන්න ඒ වගේ එකක් තියෙනවා ගයිස්. ඒක එබුව ගමන් බස් එක එකපාරට වාහනේ උඩ ගිහිල්ලා ආයේ වැටෙන කොහෙට හරි. අන්න ඒ කියන්නේ කොහෙට හරි කියන්නේ පාරේ කොතනට හරි හරි. අන්න එහෙම කෑල්ලක් තිබ්බනම් ගයිස් චුට්ටක් හරි හොඳයි. මොකද මේ ගේම් එකේ තියෙන කානු නම් එපා වෙනවා. එපා වෙනවා කියන්නේ එපාම වෙනවා හරිද? හරි දැන් අවුලක් නෑ. දැන් සේෆ් එක යන්න පුළුවන්. නෑ ගයිස් අයියෝ රණින්ගෙන් ආයි මට රෙකෝඩ් කරන්න වෙනවා හරිද? අම්මෝ යන්තම් ගයිස් කතරගමට නම් ආවා. ඔයාලට අර මං කිව්වා ගේම් ටික ගේන්නම්. යලෝ බේබි ගේම් එක මං ගේන්නම්. සබ් 1000ක් ඕන. ලයික් 1000ක සබ්ස්ක්‍රයිබ් 1000ක හරිද? අර හොරර් ටේල් 3 කියන සුපිරි ගේම් එකක් කියලා තියෙනවා මං ඒකත් ගේන්න බලන්න. අර ක්‍රිකට් ගේම් ටිකත් මං ගේන යාළුවොත් එක්ක ප්ලේ කරන සුපිරි ෆනි ගේම් ටිකත් මං ගේන්න හරිද? මාරම ගේම් ටික හොඳ. ගේන බය වෙන්න එපා ඔක්කොම ගේන හරි. කා පාක් හත ගාල. හත ගාල. හත ගාලෙන් අපි අයියෝ අනිත් පැත්තෙන් දරුවා දාලා තියෙන්නේ. රෙස් එකක් ගන්න. ගන්න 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 ගන්න. මම ගැව්වා බ්‍රේක් පාරක් දාලා ආයි දාගත්තා. මෙතනින් අල්ලමු මෙතනින් අල්ලමු මෙතනින් අල්ලමු. ඔයාලට මං සුපිරි හොරර් ගේම් එකක් ගේන්න බලාපොරොත්තු වෙනවා ළඟදී මේ යාළුවොත් එක්ක හරි. යාළුවෝ කියන්නේ නැතුෂයත් එක්කයි තුෂාරත් එක්ක හරි. ඒ දෙන්නත් එක්ක ගේන්න හරි. බයින් ඉක්මනට. හරි එහෙනම් වීඩියෝ එක බැලුවට thank you. එහෙනම් guys අපි ගියා..